ජීවිතේ තමන් සතුට වෙන්නත් තමන් ආදරය කරන අයට සතුට දෙන්නත් හැමෝටම බෑ. ඒක හරි. ඒ වුණාට ඉතින් බෙහෙත් වලටයි ගෙදර වියදුනේ කොච්චරක් කියලාද? ඒ හැමදේම මම කරන්න ඕනේ. ඔයා කියන විදිහට මට ඔය හැමදේම කරන්න බෑ. මගේ හීනයක් තමයි ගුවන්විදුලි නිවේදිකාවක් වීම. ගුවන්විදුලි නාට්‍ය ශිල්පිනියක් කියලා කිව්වහම ප්‍රධාන වෙන්නේ කටහඬ. මං ගොඩාක් ආසයි යාගේ කවි වලට. හඩින් උපරිම ප්‍රයෝජන ගන්න තව පුංචි දෙයක් ඔබතුමිට කරන්න තිබුණා. මොකක්ද? ප්‍රවෘත්ති නිවේදිකාවක්. අවස්ථාව ලැබුණා. පුංචි දෙයක් මට වැරදුනායි වැරදුනේ සැකපිට අත්අඩංගුවට ගත්ත කෙනෙක් මම කිව්වේ සැකපිටට අත්අඩංගුවට ගත්තා කියලා. අපි ආදරය කරන චරිත තියෙනවා. අපි මේ චරිතවල කතාව දැනගන්නට කැමති. ඇත්තම කියනවා නම් දරුවෝ ඒ කාලේ ඔය ගුවන් විදුලියේ හිටපු මේ කාර්මික ශිල්පීන්ටත් හොඳ රසඥතාවයක් තිබුණා.